ගරු නියෝජ කතානායකතුමා, ඔබතුමා මුලසන දරන මේ සභාව තමයි මුදල් පිළිබඳව වගකිය යුත්තේ. පාර්ලිමේන්තු දැන් පක්ෂ නායකතුමා පෞගිය ආණ්ඩුව කාලේ සිද්ධ වෙච්ච පොහොර වංචාව පිළිබඳව කියනවා. ඒතකොට අපි නියෝජනේ අපේ වරප්‍රසාද අයිතියක් මේක. ඒ වියදම් පිළිබඳව සහ ඒ හොරකම් පිළිබඳව නිශ්චිත උත්තරයක් දෙන්නේ නැහැ. දෙන්න බෑ. ඒ හොර කල්ලියම ඉන්නේ. හැබැයි අපි බලාපොරොත්තු වෙනවා දැන් රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා නියෝජනය කරන මේ ආණ්ඩුවේ නියෝජනය කරන මෙහෙන් පැනලා ගිහිල්ලා හිටපු කවුරු හරි අපි කොහොමද මේ හොරුන්ට උත්තර දෙන්න බෑ? හොරකොඩේ ඉන්නේ. ඒ කියන්නේ කාරේ නැගලා මේ හොරුන් අල්ලනවා, මේකට වග කියනවා, මේක එලිදක් කරනවා හරි කියන්න පුළුවන් කොන්දක් දෙන කෙනෙක් කියන්නේ. මොකද අපිට විපක්ෂයේ ඉඳගෙන කෑ ගහන විතරයි. ඒවා මහා ජනතාවට අයිති මුදල් කරු නියෝජක කතානායකතුමා, ඔබතුමාත් ඔය කියන්න ඕනේ මුලසුන දරන මේ සභාව මේ බදු ගෙවන ජනතාවගේ මුදල් වංචා වෙලා තියෙනවා නම් පොහොර නැව් ගෙනල්ලා හරි වෙන හරි ගෙනල්ලා ඒවා ඉති කරලා අතනකට ගන්නවා කියන ප්‍රකාශය කරන ඔබතුමා හරි. බොහොම ස්තුතියි. දැන් ඔය ප්‍රශ්නේ සිය වතාවක් විතර මමත් අහුන්කන් දීලා තියෙන විවිධ උත්තර දීලා තියෙනවා. ඒකට අවශ්‍ය ක්‍රියාමාර්ග මේ වෙනකොට සිද්ධ වෙනවා. බොහොම ස්තුතියි. මේක නමුත් ආණ්ඩුවෙන් හරි උත්තරයක් ලැබෙන්නේ නැහැ. මොකද මේ සිද්ධිය වෙච්ච කාලේ අලුත් ඇමතිවරු කිව්වා මේක ගැන හොයලා බලලා වැරදිකරණයට දඩුවම් දෙනවා කියලා. දැන් ඇත්ත වශයෙන්ම මේ අසුචි පෝර කියන එක බිලියන 2500 මිලියන් සර්. හරි. බිලියන 2500 පෝරත් නැහැ, සල්ලිත් නැහැ, වැරදිකාරයෙකුත් නැහැ. හරි. බොහොම ස්තුතියි කරුවා මතුමා. ඒකද අපි කියන්නේ. එතකොට මේක සම්බන්ධයෙන් ඔඩිට් වාර්තා ප්‍රබාධකරනවා යම් බුද්ධලයක් බේර ගන්න. හරි. බොහොම ස්තුතියි ඔබතුමාට. දැන් පොයින්ට් වඩ ඔබතුමා බොහොම ස්තුති කියලා බෑ ආණ්ඩුවේ උත්තරයක් දෙන්න. නෑ ගරු මන්ත්‍රීතුමා, දැන් අදාළ ඇමතිතුමා මේ සභාවේ නෑ. ඔබතුමා මේකට බොහොම ස්තුති කියනවා. නෑ නැතුව ඉතින් චෝදනාවක් කරොත් බොහොම ස්තුති කියනවා. බොහොම ස්තුති කියනවා. ඒ කියන්නේ ඔබතුමා ඒ වචනේ ලස්සන නැද්ද? ආණ්ඩුවේ ඔබතුමා බොහොම ස්තුති. ඔව්. ඒ වගේ හොරකමක් පෙන්ලා දුන්නා ඔබතුමා බොහොම ස්තුතියි කියන්න එපා. මේ ඔබතුමාගේ දිස්ත්‍රික්කේ හොරකමට නෙමෙයි මම කියන එක නෙමෙයි. ඔබතුමාගේ දිස්ත්‍රික්කේ බොහොම ස්තුතියි හොරකමට නෙමෙයි ප්‍රශ්න ඉදිරිපත් කරා තමයි මහින්දානන්ද ඔබතුමා කිව්වේ. හරි බොහොම ස්තුතියි. ඒකට කවුද මේකට වග කියන්නේ? ඒකට ස්තුතියි කියන ගමන. ඔව් ගරු සංවිධායකතුමා. මේ පිළිබඳව ඊයේ සාකච්ඡා වුණා, මහින්ද අමරවීර ඇමතුමා උත්තරයකුත් දුන්නා. ඔව්. ඒ වගේම කෝප් එකෙත් මේ පිළිබඳව කතා කරන්න පුළුවන්. වැඩිකාරයෙක් ඉන්නවා නම් ඒකට චෝදනාවලට ලක් වෙන කෙනෙක් ඉන්නවා. නිල්ධාරීන් හෝ කවුරු හෝ වේවා ඒ සම්බන්ධ කටයුතු කරනවා කියන කාරණාවක් කිව්වා කියලා තියෙද්දි මේක දිගදිගට යනකොට මේ න්‍යාය පත්‍රය කරගන්න වෙන්නේ ගරු නියෝජ්‍ය කතානායකතුමා ඔබතුමාගේ අවධානය යොමු කරනවා. ඔව් සර්. විපක්ෂ නායකතුමා ගරු කතානායකතුමනි, ඔබතුමා ඒ ප්‍රශ්න ඊයේ දිනේ මේක පිළිබඳ සාකච්ඡා වුණා. හැබැයි ලැබුණු උත්තරෙන් අපි කිසිසේත්ම සෑහීමකට පත්වන්නේ නැහැ. අඩුම ගානේ කෝප් එකටවත් කෝප් කමිටුවටවත් ඒ ඔඩිට් රිපෝර්ට් එක ලබා දීලත් නැහැ. විශේෂයෙන්ම මේ ප්‍රශ්නය වසර ගණනාවක් මුළුල්ලේ දිග ගැහෙන ප්‍රශ්නයක්. මෙසම ඔබතුමාට කියන්න කැමති විශේෂයෙන්ම ප්‍රශ්න දෙකක් තිබෙනවා. හැබැයි මේ ප්‍රශ්න දෙකම මතු කරනකොට කියන දේ තමයි ජාත්‍යන්තරයේ ඉන්න අනිත් රටවල් වලට නිඳා අපහාස කරන්න එපා, ඉන්දියාවට දොස් කියන්න එපා, චීනයට දොස් කියන්න එපා. අපි මේ රටවල් වලට නෙවෙයි දොස් කියන්නේ. අපි මේ දොස් කියන්නේ මේ හොර අල්ලස් දූෂිත ගනුදෙනුව එදා ක්‍රියාත්මක කරපු එදා හිටපු ඇමතිවරුන්ට. ඒක දොස් කියන්නේ රටවල් වලට නෙවෙයි දොස් කියන්නේ. ඒ ගැන අවධානය යොමු කරලා නෑ ගරු නියෝජ කතානායකතුමනි, ඇමරිකානු ඩොලර් මිලියන 6.9ක්, ශ්‍රී ලංකාවේ රුපියල් වලින් බිලියන 2.5ක් මිලියන 2500ක් රටට අහිමි කරලා තිබෙනවා. එතකොට නැනෝ පොහොර ඉන්දියාවෙන් එනමු නැනෝ පොහොරකින් තවත් බිලියන 7කට වැඩි ප්‍රමාණයක් අලාභ වෙලා තිබෙන අපේ රටට. ඉතින් මේවා මේ රටේ සල්ලි, මහජන සම්පත, මහජනතාවගේ සල්ලි, බොහොම ස්තුතියි කියන්න එපා. නෑ ඉතින් විපක්ෂ නායකතුමා, ඔකට දැන් මේ තප්පර ගානේ පරීක්ෂණයක් කරන්න බෑනේ. ඔබතුමා දරු සංවිධායකතුමා කිව්වා කාරණේ නිසා මේ සභාව අපහස්තාවයට පත් කරන්න එපා. ඔබතුමාට දීපු අවස්ථාවෙන් ප්‍රයෝජනය ගන්න. අවසාන වශයෙන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, මම ඔබතුමාගෙන් ඉල්ලීමක් කරනවා. බොහොම ස්තුතියි කියන්න එපා. බොහොම ස්තුතියි කිව්වම අර බොහොම ස්තුතියි. ඒක වැරදියට ඔබතුමා තේරුම් ගන්න එපා. බොහොම ස්තුතියිගේ කාරණේ ඉදිරිපත් කරපු එකට කාම සිද්ධියට නෙමෙයි. ආණ්ඩුවෙන් ඉල්ලීමක් කරනවා. කරුණා කරලා මේක පිළිබඳව විධිමත් පරීක්ෂණයක් ඉක්මනින් පවත්වලා ඒ මුදල් ටික අපේ රටට ලබා ගන්න. ඒ මුදල් වලින් පුළුවන් අපේ පාසල් දූ දරුවන්ට දිවාහරි ලබා දෙන්න. ඒ හොරා කාපු සල්ලි ටික ආපහු ලබාගෙන අපිට පුළුවන් මේ රටේ ගොවියට ශක්තිය ලබා දෙන්න. ඒකයි අපි මේ හඳුනගන්නේ. හොඳයි.
ලක්තිරණ පුවතකට එහා කිර රට ගැන කැක්කුමක්.